සන්දේ කල්යෑම ගැන මම කනගාටු වෙන්නේ නෑ කියලා එතුමා ඒ ගැන කනගාටු වෙන්නේ නෑ කියලා එතුමා ප්‍රකාශ කළ තිබෙනවා. අද දවසේ පුවත්පතේ ප්‍රධාන සිරස්තලයක් විදිහට වාර්තා කළ තිබෙනවා මේ පිළිබඳව. ඉතින් ජනාධිපතිවරයා විදිහට ඒ සම්බන්ධයෙන් ඊයේ ඔහු ප්‍රකාශ කරලා තිබෙන්නේ මේ ඡන්දේ කල් දැමීම සම්බන්ධයෙන් එහෙම තමාගේ කනගාටුවක් නැහැ කියන එක මේ අවස්ථාවේ වඩාත් වැදගත් වන්නේ රට ගලවා ගැනීම. ඉතින් රට ඉදිරියට ගෙන යාම. ඉතින් ඒ හින්දා මම ඒක ඉදිරියට ගෙන ගියා. පළාත් පාලන මැතිවරණයේ කල් දැමීම ජනතාවගේ මූලික අයිතිවාසිකම් කඩකිරීමක් බව පෙන්වා දුන්නද ජනතාවගේ ජීවත් වීමේ අයිතිය සුරක්ෂිත කිරීම වෙනුවෙන් එම කාලය කැපකිරීම නිසා එම මැතිවරණයේ පැවැත්වීමට නොහැකි වීම පිළිබඳ මා කනගාටු නොවන බවත් ජනතාවගේ ඡන්ද අයිතිය සුරකීමට මෙන්ම ජීවත් වීමේ අයිතිය සුරකීමට මා කැප වී සිටින බවත් ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා ප්‍රකාශ කරනවා. මහරගම තරුණ සේවා සභා ශ්‍රවණාගාරයේ පැවති ජනතා පෙරමුණේ ජාතික සම්මේලනය අමතමින් මේ සම්බන්ධයෙන් සඳහන් කළ තිබෙනවා කියලා කියන්නේ දිවෙන පුවත්පතේ සිරස්තලයේ වාර්තා කරන්නේ මහින්ද. මේක පුවත්පතේ වැරදීමක් මුද්‍රණ දෝෂයක් ඡන්දය කල්දැම ගැන සඳහන් කර තිබෙනවා. ඉතින් අද දවසේ පුවත්පතේ කෙසේ වෙතත් ජනාධිපතිවරයා විදිහට දැන් ශ්‍රේෂ්ඨාධිකරණයට තියෙන්නේ නඩු කටයුත්ත අරගෙන ගියන් පස්සේ මේක හරිද වැරදිද කියලා බලලා ඒගොල්ලන්ගේ තීන්දුව දෙන එක. නමුත් විධායකය කියන කොටසේ රාජකාරිය වෙන්නේ රට සුරක්ෂිත කිරීම, ජනතාව සුරක්ෂිත කිරීම පාලකයා විදිහට ලොකු වගකීමක් ඔහුගේ අතට පැවරෙනවා. එතකොට පාලකයා මේ මොහොතේ ගත්ත තීරණය ගැන තමයි ඔහුගේ අදහස් දක්වීම මේ තියෙන්නේ. ඉතින් විශේෂයෙන්ම පෝලිම් තිබුණ හැමතැන ගෑස් පෝලිම් ඉවරනකොට පෙට්‍රෝල් පෝලිම් පටන් ගන්නවා. පෙට්‍රෝල් පෝලිම් ඉවරනකොට බේත් පෝලිම් පටන් ගන්නවා. මේව පෝලිම් තිබුණේ. අමාරුවෙන් ඔබ සියලු දෙනාම ජීවත් වුණේ. අලුතෙන් කියන්න උවමනා නැහැ. මං දන්නේ විඳ දුක. දැන් අවුරුදු දෙකක් ඇවිල්ලා ආර්ථික ස්ථාවරය කළා තිබෙනවා. අපි පෝලිම් නැති කළා තියෙනවා. ආදායම් වැඩි කළා තියෙනවා. සමහර බාණ්ඩවල මිල අඩු වෙලා තියෙනවා. මේ ඔක්කොම තියෙනවා. ඒ තාමත් බරක් මේ රටේ ජනතාවට තියෙනවා. නැහැ කියන්නේ. ඒකත් අපි ඊළඟ අවුරුද්දේ දෙකේ විතර නැති කරනවා. මේ ඔක්කොම අමතක කළා. මම ප්‍රාදේශීය සභා නගර සභා ඡන්ද තිබ්බනම් මොකද්ද වෙන්නේ? එච්චරයි මං අහන්නේ. බොදුමල්ල තීන්දුව කරන්නේ. නොමිනේෂන් දෙන්න කොච්චර කල් යනවද? සති කීයද? නාම යෝජන වලට සති 3යි. ඡන්දය තියන්න තව මාස 2ක්. මාස 2ක්ම ආරම්භ මේකෙන්. ඊට ඉස්සෙල්ලත් ඉතින් මිනිස්සු දුවනවනේ නොමිනේෂන් ගන්න. ආණ්ඩුවක් ගෙනියන්න පුළුවන්ද? මේ ඔක්කොම හැදේ. මම එක ප්‍රශ්නයයි අහන්නේ. මම ප්‍රාදේශීය සභා නගර සභා ඡන්ද තිබ්බනම් මේ ආර්ථිකය ගොඩ එනවා. ලෝකේ කොයි රටද අවුරුදු දෙකකින් මෙහෙම ආපහු සාමාන්‍ය තත්ත්වයට ආවේ? මිනිස්සු අපිට ප්‍රශංසා කරනවා. මේක නැකරුවා නම් මොකද්ද වෙන්නේ? මේක කඩාවැටෙනවා. ඉතින් මම කිසිම කනගාටුවක් නැහැ මේක කල් දැම්මේ කියලා. මේ රටේ ජනාධිපතිවරණයයි මහමැතිවරණයයි කල් දාන්න බෑ. ඒක ජනතාවගේ අයිතිවාසිකම්. ඒ ඡන්ද අයිතිය මම ගරු කරා. ඒ වගේම ජනතාවට ජීවත් වීමේ අයිතියත් මම ගරු කරා. අද දෙරණ YouTube නාලිකාව. YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.